මෙන්න ගයිස්, අද අපි ඕගොල්ලන්ට අරගෙන ආවා විනෝද වෙන්න පොඩි ගේම් එකක්. මේකේ නම තමයි Crafting and Building. අපි ඉතින් බලමු මේකේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේක කවදාවත් ඉවර වෙන්නේ නැති ගේම් එකක්. අපි මුලින්ම ගහක් කපාගමුකෝ, පිකැක්ස් එකක් එහෙම හදාගන්න, කඩුවක් එහෙම හදාගන්න. මුලින්ම ක්‍රාෆ්ටිං බොක්ස් එකකට මොනවද? යා. හොඳ ගහක්. මේක හොඳයි. වැඩි කොටක් නෑනේ. හරි, අපි ඕ පාසි වැදිච්ච ගහ. අయ్యෝ අපිට පාසි ගන්න බැයිද? හරි කපා ගමු. මේ ගහ සම්පූර්ණයෙන් කපා ගමු. මෙහෙමයි ගස් කපන්න හොඳ නෑ කියලා එකක් තියෙනවා. ඒ වුණාට ඉතින් අපිට ආයුධ හදාගන්නත් එපා. අනාගත අවශ්‍යතාවයට මේ ගහත් කපාගෙන තියාගමු. මේ ගහ අමුතුයි නේද? අනේ වන්ද මොන වෙලාවද? හරි මේ ගහත් කපාගමු. අපි මේ මුළු ගහම කපාගමු. එක්ක ඔන්න. අයියෝ තාමත් හදන්න බැරිද ක්‍රාෆ්ටිං බොක්ස් එක? මොනවද ඕනේ? මේවද? මං කිව්වේ අර ගහ අනිවාර්යෙන්ම ඕන වෙනවා කියලා අපිට. හරි. දැන් පුළුවන් අපිට ක්‍රාෆ්ටිං බොක්ස් එකක් හදන්න. හරි, ඒකත් හදාගත්තා. දැන් ඉතින් මෙතන ගහමු. අයියෝ තාම බැරිද? ආයුධ හදන්න. හරි, ස්ටික්ස් වලින් පුළුවන් බං. හරි. මුලින්ම කඩුවක්. ඊට පස්සේ අපි පිකැක්ස් එකක් හදාගමු. හරි, පිකැක්ස් එකකුත් හදාගත්තා. අයියෝ තව කඩුවක් විතර පුළුවන්. මොනා කරන්නද ඉතින් කඩුවක් හරි ගමු. හරි. එහෙමනම් තව මේකකුත් හදාගෙන හරි ඉන්වෙන්ටෝරි පස්සේ හදාගමු. නම් මේවත් අරගමු. අනාගතයේදී ඕන වෙන්න පුළුවන් නේ අර ගහ වගේ. දැන් එහෙනම් අපි ක්‍රාෆ්ටිං බොක්ස් එක හදාගමු. මේකත් අරගත්තා. හරි. දැන් පිකැක්ස් එක අරගෙන පොළව. පොළවට කළු ගල් තියෙනවා. අනේ අයියනේ මට මේක ඇතුළට යන්න බෑ. අයියෝ. අනේ යන්නකෝ. අපි හිමින් හිමින් ගිහිල්ලා. ඒත් බැයිද? තව පැත්තකින් හාරන්න තමයි එන්නේ. බලමු ඉතින් මොනා කරන්නද? දැන් ඉතින් බාගෙට හාරපු එක ආය අත්හරින්න බෑනේ. අයියෝ. තව ටිකක් හාරන් බලන්න මේ පැත්තෙන්. අනේ ඒත් යන්න බැයිද මේක ඇතුළට? තවත් හාරන් බලන්න. දැන් ගියා. හරි, දැන් අපි දැන් කළු ගලක් හම්බ නෑ. මෙන්න හම්බුණා. හාරමු, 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 හාරමු. යාළුවනේ මට ඔයගොල්ලන්ට කියන්න අමතක වුණා. ඕගොල්ලෝ තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තව ඕගොල්ලෝ කැමති ගේම් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකට කමෙන්ට් එකක් දාන්න. හරි. මේ මෙතෙන්ට ගහගමු. මෙතන ස්කෙලටන් කෙනෙක් එහෙම ආවොත්. දැන් සොම්බීස්ලා ඊට පස්සේ ක්‍රීපර්ස්ලා දන්නේ නැද්ද ඉතින්?. ක්‍රීපර් කෙනෙක් ආවොත් තමයි වැඩේ. මේ ගහ ගහගෙන තියාගමුකෝ. අයියෝ මම හොඳම හරියට ආවා විතරයිනේ. මගේ වෙලාව ගිහිල්ලා. බලන්නකෝ. එහෙනම් ඉතින් අපි යනවා. බායි.